දෑල දොඩ මලුය සුවඳ බැරුවායින්ට නිල් වතුර තුරුළු කර කෙසේ අතහැර යම්ද කෙකටියා පඳුර සුදු මල් පොකුර වඩාගෙන සොඳුර නුඹ වාගේම හිනැහේය මා එක්ක. ඒ සින්දුව අහලා නැද්ද? සින්දුව අහලා නෑ. එදා වාගේ අදත් පොද වැස්ස වැටෙනවා මල් පිපුණු ගහ ගාව තවම ඉඩ තියෙනවා. ඔබ මගේ ළඟින් නැති අඩුව මට දැනෙනවා. මම තවම මට අහිමි පෙම් කවිය සොයනවා. අර එකේ කඩන ඕ ගාලා. ඒ අහපන් මේ දිගු දෑස දුටුවාම හැඟෙනවා පෙරසේම උන්නු හැටි මගේ ගාව ඔය හිතට අමතකද? බිඳ දමා මගේ සිහිනේ ඇයිද ඔබ හැංගෙන්නේ? මට දෙන්න මගේ සිහිනේ ළඟ ඉන්න පෙර වාගේ. දැන් කියන්න බලන්න. ආ කියන්න දිගටම කියාගෙන යන් ඈ. ඔය දෑල දොඩ මලුය සුවඳ බැරුවායින්ට නිල් වතුර තුරුළු කර කෙසේ අතහැර යම්ද කෙකටියා පඳුර සුදු මල් පොකුර වඩාගෙන සොඳුර නුඹ වාගේම හිනහේය මා එක්ක. කුඹුක් අතු වතුර අත ගගා නැමිලා දියට දිය කෙලින හැටි පුංචි මාළුවෝ දුටුවාද පුරපසේ සඳ එක්ක තරඟයට මෝරන්ට හුලන්දා ඔය කින්ද මල්වරව ඉල් මහට සෙනේහය පිරී ගිය ඔබේ නයන නිල් පොකුණ දිය නිලන වැසි සමේ රැලි නගා උතුරාය. තඹර පෙති අතරහේ මැලි රේණු වැසි වසින ඔබේ සිනහා වෙන්නි වෙයි හුණුව ගිය ලේ නහර. දෙවැට දිග කරඳ වැල් ආරුක්කු යට සැඟව නිල් කුරුළු බිරිඳු නිදි ඇහැර වන්නේ කුමට? රැගෙන දෝතට පෙරා උණුහුමට හිරු එළිය මිහිරි මව් කිරි වාගේ පොවන්නෙමි නුඹලාට. රමණීය වන ගැබෙහි මොනරුන්ට පිල් වියන සන්නාලි යන් කොහොම ඇන්දාද දේ දුන්න. වැහි වතුර ඉහිනවා නම් මොවුන් විහිළුවට කුරුල්ලෝ ඉගිල්ලී වරෙන් ඔබ මා ළඟට. වැහි වලා කොළු රංචු කඳු මුදුන් වල ලගින දැන් ඒවි තනි බිමට සීතලයි මගේ සිතට. වැසි සමේ රෑඳේ සීනයක් වී ඉන්න ඔබ එන්න ඉතින් මගේ හෙට දවස මට දෙන්න. ගිම්හාන ඒ ගිලන් වී කෘෂව සුදු මැලිව ඇදි ඇදි ඉකි ගැසූ ගඟ නැවත පිරිපුන්ය. දුෂ්කරය කියා හැර යා යුතුද ජීවිතය. කටු පොකුර සිප ගනිමි හෙට මලක් වනු පිණිස. උන් ඈ.. දෑතේ කර ගැට සිඹ සනසන්නට ලා ගොය මේ දලු පවන් සලයි. දහදිය මුතු ඇට මල් වරුසා වී කරල් බරින් පීදී වැගිරෙයි. අඩ සඳ මෝරන මැදියම් අහසින් බිලිඳු හදට කිරි දියර ගලයි. හෙට ඉදිවන නව ලෝකය දැක දැක පුංචි පුතා හීනෙන් හිනැහෙයි. තේරි මේරි මේරි තේරි ප්‍රේම් කහානි ඒ මුෂ්කිල් ඒ ලබ්සෝ මේ පයා නා හෝ පායේ. කියන බලන්න. දහසක් වැව් බැඳි යෝධ මිනිස් කැල යළි ඉපදී ඇති මව් දෙරණේ. සත් රුවනින් නව නිදහන් මතු වී පුතුගේ සිනහවෙනි ඔබ වැටුණේ. දෑසේ කඳුලැලි පිසදා බලනෙමි හෙට හිරු එළියට වඩින දිනේ. ණය නැති බිය නැති නිවහල් යුගයක පුංචි පුතා රජ කරනු පෙනේ. මා ගත වෙහෙසට ආදරයෙන් දිය උල්පත පාදන පුංචි පුතුන්. ඒ ගත වෙහෙසම සතුටක් වෙයි මට ඔබ සිහිවන විට පුංචි පුතුන්. 2500 වසරක් තිස්සේ මා දුටු සිහිනය පුංචි පුතුන්. ඔබ හට ලෝකය ඉදි කර දී මිස යා නොහැකිය මට පුංචි පුතුන්. කොහොම හරි. දැන් අපි එකින් එක කතා කරගෙන යමු. හරිද? ඇත්තටම මේ ලංකාව කියන රට අපි ඔය අමුතු ඇටේ කියලා.